හලෝ ඉතින් කොහොමද? ඔන්න අපි අද ඇවිල්ලා ඉන්නවා අපේ රටේ ඉන්න පිටරට ඉන්න අපි ගාවට එන්න අමාරු ක්ලයන්ට්ස්ලා කීප දෙනෙක්ට හෙයා එකක් හදලා රට යවන්න. ඉතින් මේ ක්ලයන්ට් ඉන්නේ ඕස්ට්‍රේලියාවල. ඉතින් එයාගේ හෙයා එක ගැන කතා කරොත් හෙයා එක ටිකක් වේවි කර්ලි ටයිප් එකට, වේවි ටයිප් එකට ටිකක් ළඟ එකක්. එතකොට මේ වගේ තමයි එයා හෙයා ටෙක්ස්චර් එක එයාගේ දැනට වටේ හෙයා එක වැවිලා තියෙන්නේ. ඉතින් ඒකත් එක්ක ෆුලි මැච් වෙන්න අපි මේ වගේ හෙයා ස්ටයිල් එකක් තමයි ක්ලයන්ට් එකක් අර උඩට නිකන් අවුස්සලා වගේ දාන්නේ, නීට් එකට තියන්නේ නෑ කොණ්ඩේ. ඉතින් ඒ වගේ හෙයා ස්ටයිල් එකක් තමයි ක්ලයන්ට් ටාගට් කරන්නේ. රයිට්. එතකොට ඊට පස්සේ මේ ක්ලිප් ඔන් මෙතඩ් එකට තමයි යන්නේ. ඒක පහසුයි, මොකද රටේ ඉන්න ඔයාට තනියම මේන්ටේන් කරගනිද්දි පොඩ්ඩක් අපහසුතාව වෙන්න පුළුවන්. ටේප් ක්‍රමයට ග්ලූ ක්‍රමයට අලවලා තියෙද්දි තනියම ක්ලීන් කරගනිද්දි පොඩි පොඩි ප්‍රශ්න එන්න පුළුවන්. ඉතින් ඒ ගැටලු මොකුත් නෑ. කෙලින්ම ක්ලිප් ඔන් සිස්ටම් එක තිබ්බා. ඔළුවට තමන්ට තනියම ක්ලිප් කරලා ගානට ෂේප් කරගන්න. හැමදාම උදේ ඔෆිස් යන වෙලාවට කිට් එක දාලා යන්න පුළුවන්. රයිට්. ඊට පස්සේ මේ ක්ලයන්ට් කිව්වේ එයාගේ හෙයා එක ටිකක් ස්ට්‍රේට් හෙයා එකක්. ඒතර එයාගේ වටේ හෙයා එකත් එක්ක බ්ලෙන්ඩ් වෙන්න එයාට වැඩිය උස අර ස්පයික් කරලා වගේ එහෙම නැතුව එයාගේ මැචුවර්ඩ් ලුක් එකට, ඒ කියන්නේ වයසත් එක්ක ගැලපෙන විදිහට එයා ඉල්ලුවේ මේ වගේ ටිකක් ෆ්ලැට් වෙච්ච සයිඩ් පාර්ට් දාලා වගේ හෙයා එකක්. ඩෙන්සිටි එක වටේ කොණ්ඩේ තියෙන විදිහටම ඔන්න අපි හෙයා රිප්ලේස්මන්ට් එක කරලා තියෙනවා. එයාටත් ඕනි ක්ලිප් ඔන් මෙතඩ් එකට. මං ඔයාලට මේ දෙකේම ටෙක්ස්චර්ස් දෙක පෙන්වන්නම් පැහැදිලිව ලං කරලා. දෙකේ වෙනස හොඳට බලන්න, කලර් එකේ ඩිෆරන්ස් එක හොඳට බලන්න. හැමෝගෙම කොණ්ඩේ එක වගේ කළු නැහැ. අපි ඒක දැනගන්න ඕන පළවෙනියටම. සමහර අයගේ කොණ්ඩේ ඩාර්ක් බ්‍රවුන් වගේ, සමහර අයගේ කොණ්ඩේ ටිකක් තද කළුවට තියෙනවා. සමහර අය හෙයා කලර්ස් යූස් කරනවා, රයිට්? ඉතින් මේ දේවත් එක්ක ගැලපෙන්න තමයි අපි ඔයාට හෙයා රිප්ලේස්මන්ට් එක කරලා දෙන්නේ. ඉතින් ඔයාගෙත් ඔය වගේ මොන හරි ඩවුට් එකක් තියෙනවා මේක බලන ඔයාගෙත් මොන හරි ඉෂුව එකක් තියෙනවා නම් ඔයත් අපිට කතා කරන්න, WhatsApp කරන්න. අපි අනිවාර්යෙන් ඔයා වෙනුවෙන් රැඳිලා ඉන්නවා ඔයාට මේ හෙයා රිප්ලේස්මන්ට් එක කරලා දෙන්න. ඔයාගේ පෞරුෂත්වය අනිත් අයට පර්ෆෝම් කරන විදිහේ ලොකු වෙනසක් ඔයාට දැනෙයි මේක යූස් කරන්න පටන් ගත්තට පස්සේ. ඉතින් වොරි වෙන්න එපා, ඔයාගේ කොණ්ඩේ ගිහිල්ලා නම් තියෙන්නේ අපිට කතා කරන්න. ජය වේවා. Number 1 Hair Solutions Center in Sri Lanka, U Shine Hair Solutions Private Limited.